ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාට නොමිලේම මේ ප්‍රශ්න පත්‍ර පන්තියට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ පණිවිඩය මේ පාර වාර විභාගයට මුහුණ දෙන්න ලහි ලහියේ සූදානම් වෙන 10 ශ්‍රේණියේ පැටවුන්ට. ඔයා දන්නවා ඔයා ගණිතය විෂය ඇතුලේ කොච්චර තියරි දැනගෙන හිටියත් වැඩක් නෑ. ඔයාට පේපර් එකට හරියට මුහුණ දෙන්න බැරි නම් පේපර් එක හරියට ප්‍රැක්ටිස් කරලා නැත්තම්. ඉතින් මේ පණිවිඩය පේපර්ස් ප්‍රැක්ටිස් කරන්න ආසාවෙන් ඉන්න 10 වසරේ පොඩිත්තන්ට අපි පහුගිය කාල වකවානුව පුරාම අපේ 10 ශ්‍රේණියේ පේපර් ක්ලාස් එක කරගෙන ආවා. නමුත් මම හිතුවා දැන් වාර විභාගේ ළඟ ළඟම එනවා. ඒ හින්දා ඔයාට නොමිලේම ප්‍රශ්න පත්‍ර පන්තියක් පේපර් ක්ලාස් එකක් පවත්වන්න. ඉතින් ඔයා තමයි 9 වසරෙන් 10 වසරට ඇවිල්ලා පැය දෙකක පේපර් එකකට ලියලා ඉඳලා දැන් මුලින්ම ජීවිතේ පළවෙනි පාරට පැය පහකට පේපර් එකකට සූදානම් වෙන කණ්ඩායම. ඉතින් ඔයාට තමයි පේපර්ස් කරන එක වැදගත්ම. ඒ හින්දාම නොමිලේම ඔයාට පුළුවන් මේ පේපර් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න. මේ පන්තියට සම්බන්ධ වෙන්න ඔයාට කරන්න තියෙන බොහොම පුංචි වැඩක්. උඩ දාලා තියෙන WhatsApp number එකට ඔයා Maths Grade 10 paper class කියලා WhatsApp message එකක් දාන්න. එතනින් එහාට ආයතනයෙන් ඔයාව ලියාපදිංචි කරගෙන මෙතනින් එහාට පැවැත්වෙන සියලුම ප්‍රශ්න පත්‍ර පන්ති සඳහා ඔයාව නොමිලේම සහභාගී කරවා ගනී. ඉතින් යාත්‍රා ඔන්ලයින් එඩියුකේෂන් එකත් එක්ක මම සූදානම් ගණිතය විෂය ඇතුලේ ඔයාගේ උපරිම ලකුණකට ඔයාව අරගෙන යන්න. එහෙනම් අපි හම්බෙමු. ජය වේවා.